Desi roasted chicken. अच्छा quality. अच्छा quality. මල්ලි කිතනා කරනවා? ගොඩක් මේ තියෙන්නේ ඇෆ්ගන් චිකන් එක, මේ තියෙන්නේ රෝස්ටඩ් චිකන් එක. අමෘත්සර්. දැන් ඔයාලට මම පෙන්වන්න යන්නේ අමෘත්සර් වල ස්ට්‍රීට් ෆුඩ් කල්චර් එක. මේ තමයි අමෘත්සර් වල ස්ට්‍රීට් ෆුඩ් කල්චර් එක. හරක් මස් ඇරෙන්න අනිත් හැමදේම තියෙනවා මෙහෙ. හරක් මස් කියන එක ඉතින් මේගොල්ලෝ කන්නේ නෑ කොහොමත්ම, මේ ඒක ඇහුවත් ගුටි කන්න වෙන සයිස් එකේ තියෙන්නේ. ඔන්න ඕක ඉතින් පංජාබ් නයිට් ලයිෆ් එක. හරක් මස් නොකෑවට කට්ටිය හොඳට ගානවා. කාර් උඩ තියාගෙන බෝතල් තියාගෙන.